Hi guys. අද එන්න මාත් එක්ක දවසක් ස්පෙන්ඩ් කරන්න. මුලින්ම මං ඩැඩාට කියලා පාරට දාගෙන හයිවේ බස් එකක් ගත්තා නිගම්බෝ යන්න. පේනවනේ තට්ටු කරාටවත් සිහියක් නෑ. ඔන්න ඉතින් මං ආවා මගේ ෆේවරිට් ප්ලේස් එකට. මං ආවේ ප්‍රැක්ටිස් කරන්න. අක්කි මයි ප්‍රැක්ටිස් ඉවර වෙලා අක්කිට බඩු ටිකක් ගන්න ගියා. ඉතින් එයා බඩු ටික අරන් එනකම් මං මගේ යාළුවෙක් එක්ක ගියා. ඉතින් අපිට ලොකු වෙලාවක් තිබ්බේ නැහැ. ඒක නිසා අපි දෙන්නා කාගිල්ස් එකට ගියා බඩු වගයක් ගන්න. ඊට පස්සේ මං මගේ යාළුවට ෆ්ලවර්ස් ගන්න ගියා. ඉතින් මම ගන්නවා දැකලා ඔන්න එයාටත් ගන්න හිතුණා. හරිද? ඇත්තටම අපිට කරන්න දෙයක් නැති නිසා අපි දෙන්නා කාගිල්ස් එකට ගියේ අර ගිෆ්ට්ස් එක්ස්චේන්ජ් කරගන්නේ කලර්ස් වලට. අන්න ඒක කරන්න. ඉතින් අපි ගාව ඇත්තටම ගොඩක් සල්ලි තිබුණේ නෑ. ඒක නිසා අපි දෙන්නා 1000 වලට හරියන්න චූටි චූටි බඩු වගයක් අරගෙන ආසාවට අපි දෙන්නත් ඒක කරා. ඒක මං ආසයි. ඔයත් කන්න බලන්න එකත් ඒක. මේක ඔව් ආයෙ නෑ නෑ. Thank you. ඔයාලට කියන්න මං මාරම ආසයි සන් ක්‍රෂ් එකේ මේ ටින් එක බොන්න. ඉතින් කොන්නකොට වනිෂි මට ඒක මතක තියාගෙනම අරන් දීලා නේ මට හරිම සතුටුයි. ඒක ලස්සනයි. මගේ කටින් ලස්සනයි. ඔබ්වියස්ලි මේක මට හවයි වගේ වෙනවා කියලා. අනේ මේක කන්න තමයි ඇත්තටම මේක කරගෙන ඔයා මේක ඉන්නේ කියන්නේ කිව්වම ඇති මේ පොඩ බ්ලූ එක නෑ නෑ ඒක නිසා මේක නම් ගොඩාක් අර අර ඔන්න ඊට පස්සේ දෙන්න කපල් එක වගේ ෆ්ලවර්ස් උත් දීගෙන කොහෙද ගියේ බලන්නකෝ. මෙන්න මේකේ එක්කෙනාට එක දවසට එකපාරයි try කරන්න පුළුවන්. ඊට පස්සේ මායි මනිෂී දෙන්නම try කරා. ඒත් මට ආයි ආයි කරන්න ඕන වුණාට මට දුන්නේ නැහැ කරන්න. ඊට පස්සේ ඉතින් අපි ගියා ගෙදර. අපේ ගෙදර නෙමෙයි ගියේ මනීලා ගෙදර. ඊට පස්සේ අපි කාලා මම වොෂ් එකක් දාගෙන මෙන්න මේ දෙන්න වැඩක් කරන්න ගත්තා. අක්කිගේ මේ වැඩෙත් ඉවර කරලා අපි ගෙදර යන්න ගියා. ඇත්තටම ලොකු දෙයක් කරේ නෑ. ඒ වුණාට හරිම මහන්සි. ඉතින් අදට එච්චරයි. තව ව්ලොග් එකකින් හම්බෙමු. බයි බයි.